මිනාසන් කොන්නිචිවා. සුබ දවසක් හැම දෙනාටම. අද අපි රැකියාවලදී නිතරම භාවිතා වන ජපන් වාක්‍ය කිහිපයක් ඉගෙන ගනිමු. එහෙනම් අපි දැන් පටන් ගමු. ඔහයෝ ගොසයිමාස්. සුබ උදෑසනක්. ඔහයෝ ගොසයිමාස්. සුබ උදෑසනක්. ඔහයෝ ගොසයිමාස්. සුබ උදෑසනක්. ඔත්සුකාරේ සමා දෙස්. ඔබට ස්තුතියි. ඔත්සුකාරේ සමා දෙස්. ඔබට ස්තුතියි. ඔත්සුකාරේ සමා දෙස්. ඔබට ස්තුතියි. 今日もよろしくお願いします。අදත් හොඳින් වැඩ කරමු. 今日もよろしくお願いします。අදත් හොඳින් වැඩ කරමු. 今日もよろしくお願いします。අදත් හොඳින් වැඩ කරමු. 少し遅れました。ටිකක් ප්‍රමාද වුණා. 少し遅れました。ටිකක් ප්‍රමාද වුණා. 少し遅れました。ටිකක් ප්‍රමාද වුණා. 電車が遅れました。දුම්රිය ප්‍රමාද වුණා. 電車が遅れました。දුම්රිය ප්‍රමාද වුණා. 電車が遅れました。දුම්රිය ප්‍රමාද වුණා. これはどうすればいいですか？මේක කොහොමද කරන්නේ? これはどうすればいいですか？මේක කොහොමද කරන්නේ? これはどうすればいいですか？මේක කොහොමද කරන්නේ?もう一度教えてください。කරුණාකර නැවත කියලා දෙන්න. もう一度教えてください。කරුණාකර නැවත කියලා දෙන්න. わかりません。මට තේරෙන්නේ නැහැ. わかりません。මට තේරෙන්නේ නැහැ. わかりません。මට තේරෙන්නේ නැහැ. わかりました。මට තේරුණා. わかりました。මට තේරුණා. わかりました。මට තේරුණා. これでいいですか？මේක හරිද? これでいいですか？මේක හරිද? 手伝ってもいいですか？මට උදව් කරන්න පුළුවන්ද? 手伝ってもいいですか？මට උදව් කරන්න පුළුවන්ද? 少し待ってください。ටිකක් රැඳී සිටින්න. 少し待ってください。ටිකක් රැඳී සිටින්න. 急いでいますか？හදිසියක්ද? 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 これは危ないですか？මේක අවදානම්ද? これは危ないですか？මේක අවදානම්ද? これは危ないですか？මේක අවදානම්ද? 休憩してもいいですか？විවේකයක් ගන්න පුළුවන්ද? 休憩してもいいですか？විවේකයක් ගන්න පුළුවන්ද? 昼ご飯は何時ですか？දවල් කෑම කීයටද? 昼ご飯は何時ですか？දවල් කෑම කීයටද? 先に食べてもいいですか？මට මුලින් කන්න පුළුවන්ද? 先に食べてもいいですか？මට මුලින් කන්න පුළුවන්ද? 仕事が終わりました。වැඩ ඉවරයි. 仕事が終わりました。වැඩ ඉවරයි. 仕事が終わりました。වැඩ ඉවරයි. もう帰ってもいいですか？දැන් ගෙදර යන්න පුළුවන්ද? もう帰ってもいいですか？දැන් ගෙදර යන්න පුළුවන්ද? もう帰ってもいいですか？දැන් ගෙදර යන්න පුළුවන්ද? 明日も仕事ですか？හෙටත් වැඩ තියෙනවද? 明日も仕事ですか？හෙටත් වැඩ තියෙනවද? 明日も仕事ですか？හෙටත් වැඩ තියෙනවද? 明日は何時からですか？හෙට කීයට සිටද? 明日は何時からですか？හෙට කීයේ සිටද? 明日は何時からですか？හෙට කීයේ සිටද? 残業ありますか？අමතර වැඩ තියෙනවද? 残業ありますか？අමතර වැඩ තියෙනවද? 残業ありますか？අමතර වැඩ තියෙනවද? 今日は残業できます。අද අමතර වැඩ කරන්න පුළුවන්. 今日は残業できます。අද අමතර වැඩ කරන්න පුළුවන්. 今日は残業できます。අද අමතර වැඩ කරන්න පුළුවන්. 今日は残業できません。අද අමතර වැඩ කරන්න බැහැ. 今日は残業できません。අද අමතර වැඩ කරන්න බැහැ. すみません。සමා වෙන්න. すみません。සමා වෙන්න. すみません。සමා වෙන්න. 申し訳ありません。ඇත්තටම සමාවෙන්න. 申し訳ありません。 ඇත්තටම සමාවෙන්න. 申し訳ありません。 ඇත්තටම සමාවෙන්න. 間違えました。 මම වරදක් කළා. 間違えました。 මම වරදක් කළා. 間違えました。 මම වරදක් කළා. 気をつけます。 මම සැලකිලිමත් වෙන්නම්. 気をつけます。 මම සැලකිලිමත් වෙන්නම්. 気をつけます。 මම සැලකිලිමත් වෙන්නම්. 体調が悪いです。 මට සනීප නැහැ. 体調が悪いです。 මට සනීප නැහැ. 体調が悪いです。 මට සනීප නැහැ. 今日休んでもいいですか？ අද නිවාඩු ගන්න පුළුවන්ද? 今日休んでもいいですか？ අද නිවාඩු ගන්න පුළුවන්ද? 病院に行きます。 මම රෝහලට යනවා. 病院に行きます。 මම රෝහලට යනවා. 病院に行きます。 මම රෝහලට යනවා. ありがとうございます。 ස්තුතියි. ありがとうございます。 ස්තුතියි. ありがとうございます。 ස්තුතියි. 助かりました。 ලොකු උදව්වක් වුණා. 助かりました。 ලොකු උදව්වක් වුණා. 助かりました。 ලොකු උදව්වක් වුණා. 頑張ります。 මම උත්සාහ කරනවා. 頑張ります。 මම උත්සාහ කරනවා. 頑張ります。 මම උත්සාහ කරනවා. 頑張ります。 මම උත්සාහ කරනවා. まだ終わっていません。 තවම ඉවර නැහැ. まだ終わっていません。 තවම ඉවර නැහැ. まだ終わっていません。 තවම ඉවර නැහැ. 確認します。 මම බලන්නම්. 確認します。 මම බලන්නම්. 確認します。 මම බලන්නම්. 確認します。 මම බලන්නම්. 問題ありません。 ප්‍රශ්නයක් නැහැ. 問題ありません。 ප්‍රශ්නයක් නැහැ. 問題ありません。 ප්‍රශ්නයක් නැහැ. 問題ありません。 ප්‍රශ්නයක් නැහැ. 大丈夫です。 මට සුවයි. 大丈夫です。 මට සුවයි. 大丈夫です。 මට සුවයි. お先に失礼します。 මම මුලින් පිට වෙනවා. お先に失礼します。 මම මුලින් පිට වෙනවා. Thanks for watching. එහෙනම් ඊගාව වීඩියෝ එකෙන් හමු වෙමු. Subscribe to our channel. sayonara. Comment.